මචං කෑවා. මේ බලහන් ප්‍රාදේශීය සභාවෙන් වරෙන්තුවක් එවලා. අවුරුදු 3ක් වරිපණන් ගෙවලා නැතිලු. දඩයත් එක්ක ලොකු ගාණක්. මොකක්? ඇයි බං ගෙව්වේ නැත්තේ? උඹ දන්නේ නැද්ද වරිපණන් කියන්නේ ඉඩමක අයිතියටත් බලපාන දෙයක් කියලා? මම හිතුවේ මචං ඔප්පුව ලියපු ගමන් සේරම ඉවරයි කියලා. මේක අලුතින් රෙජිස්ටර් කරන්න ඕනේද? අනිවාර්යයෙන්ම. ඔප්පුව ලියපු ගමන් ඒක ඉඩම් රෙජිස්ට්‍රාර් එකේ වගේම පළාත් පාලන ආයතනයේ ඔයාගේ නමට හරවන්න ඕනේ. වරිපනම් සඳහා ලියාපදිංචි වන්නේ කොහොමද? ඔබ අලුතින් ඉඩමක් හෝ නිවසක් මිලදී ගත්තේ නම් එහි අයිතිය වරිපනම් ලේඛනවලට ඇතුළත් කර අලුත් වරිපනම් අංකයක් assessment number ලබාගත යුතුය. අවශ්‍ය ලියකියවිලි. නොතාරිස්වරයෙකු විසින් සහතික කරන ලද ඔප්පු සාරාංශයක්. Deed abstract නැත්නම් AT form එක. ඉඩම් ලේඛනාගාරයෙන් සහතික කරන ලද ඔප්පුවේ පිටපත. අනුමත මිනින්දෝරු සැලසුමේ පිටපත. පියවර. අදාළ පෝරමය ඔබේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් හෝ නගර සභාවෙන් ලබාගෙන එය පුරවා නොතාරිස්වරයෙකු ලවා සහතික කර ඉහත ලේඛන සමග අදාළ ආයතනයේ වරිපනම් අංශයට ඉදිරිපත් කරන්න. 2. වරිපනම් බදු ගෙවන්නේ කොහොමද? පේමන්ට්. වර්තමානයේ වරිපනම් බදු ගෙවීමට ඉතා පහසු ක්‍රම කිහිපයක් පවතී. මාර්ගගත ක්‍රමය. ඔන්ලයින් පේමන්ට්. දැන් ඔබට නිවසේ සිටම ELG පෝටාලය elgservices.gov.lk හෝ LGPMS lgpms.lk හෝ GovPay වැනි වෙබ් අඩවි හරහා වරිපනම් ගෙවිය හැකිය. එසේම කමර්ෂල් බැංක් BOC වැනි බැංකුවල මොබයිල් ඇප් හරහාද දැන් බොහෝ නගර සභාවලට ගෙවීම් කළ හැකිය. බැංකු මගින් ලංකා බැංකුව BOC හෝ මහජන බැංකුව People's Bank හරහා විශේෂිත ගෙවීම් පත්‍රිකා භාවිතා කර ගෙවිය හැකිය. ඍජුවම ඔබේ ප්‍රාදේශීය සභාවේ හෝ නගර සභාවේ මුදල් අයකැමි කවුන්ටරයට ශ්‍රොෆ් කවුන්ටරයට ගොස් ගෙවිය හැක. 3. වාසි සහ සහන ඩිස්කවුන්ට්ස්. බොහෝ දෙනෙක් නොදන්නා කරුණක් වන්නේ වේලාසනින් බදු ගෙවීමෙන් ඔබට මුදල් ඉතිරි කරගත හැකි බවයි. 10%ක වට්ටමක්. මුළු වසරටම අදාළ බද්ද ජනවාරි 31ට පෙර ගෙවන්නේ නම් ඔබට මුළු මුදලින් 10%ක වට්ටමක් හිමි වේ. 5% වට්ටමක්. එක් එක් කාර්තුවට ක්වාටර් එකට අදාළ බද්ද එම කාර්තුවේ පළමු මාසය ඇතුළත ගෙවන්නේ නම් 5%ක වට්ටමක් හිමි වේ. 4. බදු නොගෙවීමේ අවාසි. වරිපනම් බදු නියමිත දිනට නොගෙවන්නේ නම් 15 සිට 20ක් දක්වා ප්‍රමාද ගාස්තු සර්චාර්ජ් අය කරනු ලැබේ. එසේම දිගින් දිගටම පැහැර හරින්නේ නම් දේපළ අත්පත් කර ගැනීම සඳහා වරන්තු නිකුත් කිරීමට පවා පළාත් පාලන ආයතනවලට බලය ඇත. බුද්ධිමත් ඉඩම් හිමියෙකු වන්න. ඔබේ වරිපනම් බදු නිසි වේලාවට ගෙවා දේපළෙහි වටිනාකම සහ සුරක්ෂිතභාවය තහවුරු කරගන්න..